මේ වීඩියෝ එකෙන් සිංගප්පූරු ටූර් එකක් යන්න අයිඩියා එකක් තියෙන ඔයාලට කොහොමද සිංගප්පූරු යන්න එයාර් ටිකට් එකක් ගන්න සහ වීසා ඇප්ලයි කරන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න හදන්නේ. ඉස්සෙල්ලාම අපි කතා කරමු එහෙනම් එයාර් ටිකට් එකක් ගන්න කොහොමද කියලා. ඉතින් මම ප්ලයි කරේ SriLankan Airlines එකේ. 2022 ප්ලයි කරනකොට ටිකට් එක නම් තිබ්බේ 225000කට. හැබැයි 2024 වෙනකොට ටිකට් එක ප්‍රයිස් එක 132350කට අඩු වෙලා තියෙනවා. දැන් ටිකට් බුක් කරන වැඩේ ඔයාලටම තනියම කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ srilankan.com වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ රවුන්ඩ් ට්‍රිප් කියන එක සිලෙක්ට් කරන්න. රවුන්ඩ් ට්‍රිප් කියන්නේ කොළඹ ඉඳන් සිංගප්පූරුවට යන්න, සිංගප්පූරුව ඉඳන් කොළඹට එන ටිකට් එක. ඊළඟට පැසෙන්ජර් කවුන්ට් එක සිලෙක්ට් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනින් ට්‍රැවල් ක්ලාස් එක සිලෙක්ට් කරගන්න. මම මෙතනදී ඉකොනොමි ක්ලාස් එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඊළඟට from කියන තැන කොළඹ ශ්‍රී ලංකා කියලා දාන්න. ඊට පස්සේ to කියන තැනට සිංගප්පූරු කියලා සිලෙක්ට් කරන්න. දැන් departure date එකයි return date එකයි සිලෙක්ට් කරගන්න. මෙතනදී කියන්න ඕන දේ තමයි ඔයාලා ටුවර් එකක් යන්න මාසයකට කලින් ටිකට් එක බුක් කරගන්න එක හොඳයි. මොකද ලං වෙන්න ටිකට් වල ප්‍රයිස් එක වැඩි වෙනවා. ඉතින් මේ ටික එන්ටර් කරාට පස්සේ අවසානට සර්ච් බටන් එක ක්ලික් කරන්න. මෙතනදී ඔයාලට පෙන්නනවා departure date එක සහ return date එකයි ඒ දවසට යන price එකයි. ඉතින් මෙතනදී ඔයාලට අඩුම ටිකට් price එක මේ වගේ tag icon එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වගේ දවස් කැමති නම් select කරගන්න. හරි. මෙතන price එක select කරගත්තට පස්සේ මෙතන තියෙන continue button එක click කරන්න. ඊළඟ step එකේදී ඔයාලට departure flight එක select කරගන්න තියෙනවා. මම මෙතන eco saver කියන flight එක තමයි select කරගත්තේ. ඒ වගේම මෙතනදී ඔයාලට fly කරන time එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම flight එකේ name එක, ශ්‍රී ලංකාවෙන් පිටත් වෙන time එක සහ සිංගප්පූරුවට යන time එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන price එක select කරගත්තට පස්සේ ඔයාලට තියෙන continue button එක click කරන්න. ඊළඟ step එකේදී return flight එක select කරගන්න තියෙනවා. මම නම් මෙතන select කරගත්තේ eco saver කියන එක තමයි. ඒ වගේම මෙතනින් ඔයාලට flight එක නම සිංගප්පූරු වලින් පිටත් වෙන time එක සහ ශ්‍රී ලංකාවට එන time එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන වැඩේ ඉවර වුණාට පස්සේ ආයම සරයක් continue button එක click කරන්න. ඊළඟට මේ step එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් departure flight එක සහ return flight එක ගැන සේරම details. ඉතින් ඔයාලට මොන හරි වෙනස්කම් ටිකක් කරගන්න ඕන නම් modify flight වලට ගිහිල්ලා change කරගන්න පුළුවන්. ඉතින් මෙතන වැඩ ටික ඉවර වුණාට පස්සේ ආයම සරයක් continue button එක click කරන්න. ඊළඟට ඔයාලගේ personal details enter කරන්න තියෙනවා. මෙතනදී ඉස්සෙල්ලාම title එක select කරගන්න තියෙනවා. ඊළඟට passport එකේ තියෙන first name එක type කරන්න. ඊළඟට family name එක type කරනවා. ඊළඟට තියෙන මේ frequent flyer airline එක සහ number එක නම් පිළිගන්න අවශ්‍ය නැහැ. ඊළඟට තියෙන contact information add කරන්න. ඔයාලගේ email එක enter කරන්න. ඒ වගේම ගෙදර phone number එක, ඊට පස්සේ business number එක හෝ mobile number එක enter කරන්න. ඊළඟට වැදගත් දේම තමයි ඔයාගේ emergency contact information enter කරන එක. ඒ කියන්නේ හදිස්සියේ ඔයාව contact කරගන්න බැරි වුණොත් හෝ ඔයාට කරදරයක් වුණොත් ඒ ගැන දැනුවත් කරන්න තමයි මෙතන මේ details දාන්න කියන්නේ. මෙතනදී ඔයාගේම කෙනෙක්ගේ number එකක් දාන්න. දාන්න කලින් අනිවාර්යෙන් එයාව දැනුවත් කරන්න. ඊළඟ ස්ටෙප් එකේදී ඔයාලගේ identification document details දාන්න තියෙනවා. passport එකේ තියෙන විදිහටම තමයි ඔයාලගේ මේ details දාන්න තියෙන්නේ. එතනදී gender එක select කරන්න, date of birth එක select කරන්න, ඒ වගේම passport එකේ number එක, ඒ වගේම passport එක issue කරපු country එක, ඒ වගේම passport එකේ expire date එක. ඊළඟට තියෙනවා flight special request. මෙතනින් නම් මං ගියේ seat එක select කරගන්න විතරයි. මෙතන මේ තියෙන select your preferred seat කියන එකෙන් click කරන්න. දැන් මෙතන මේ පේන විදිහට කොළ පාටින් පෙන්වන sheet ඇවිල්ලා pre-available තියෙන sheet. දම් පාටින් පෙන්වන sheet වලට නම් යම්කිසි ගාණක් charge කරනවා. ඉතින් මම නම් මෙතනදී select කරගත්තේ window එකක් අයිනම තියෙන pre sheet එකක්. ඉතින් මෙතනදී ඔයාලට කැමති විදිහට sheet එක select කරගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ අවසන් වෙන ආයවසරයක් continue button එක click කරන්න. දැන් ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ final step එකට. මෙතනදී අපිට payment වැඩ කරගන්න පුළුවන්. ඔයාලට මෙතනදී පුළුවන් ඔයාලගේ bank visa card එකෙන් හෝ master card එකෙන් payment වැඩේ කරන්න online. එහෙම නැත්නම් cash deposit කරන්න පුළුවන් bank එකට ගිහිල්ලා. මෙතනින් ඉතින් card එකෙන් payment කරන එක තමයි ලේසිම. ඉතින් අවසානයේ card details add කරලා යටම තියෙන terms and condition එකේ yes කියන එකට tick එක දාලා continue button එක click කරන්න. ඉතින් finally ඔයා add කරපු mail එකට සහ ඔයාගේ phone number එකට ටිකට් එකේ PDF එකක් විතර එනවා. ඉතින් ওই විදිහට තමයි ඔයාලා සිංගප්පූරු යන්න එයා ටිකට් බුක් කරගන්නේ. ඊළඟ දේ තමයි වීසා. ඇත්තටම සිංගප්පූරු යන්න වීසා අවශ්‍ය නැහැ. දවස් 30ක් ඔයාලට වීසා free සිංගප්පූරු ගිහිල්ලා එන්න පුළුවන්. ඉතින් මේ වගේ වැදගත් තොරතුරු බලන්න අපේ account එක follow කරන්න. ඒ වගේම අපේ නිරංජන් story සහ නිරංජන් highlight කියන අපේ YouTube channel දෙක subscribe කරන්න.